යං කිංචි සමුදය ධම්මා සබ්බං තං නිරෝධ ධම්මං. යං කිංචි සමුදය ධම්මං සබ්බං තං නිරෝධ ධම්මං. අවුරුදු 25ක් මෙතනම අර්ථය හිඟය. කයිරෝස් බලා ඉන්නේ බොදයි දැකපු හීනය. පරිශුද්ධභාවය මගේ වරදයි අත හැරුණා බිරිය. මජ පමාද ටානා වරදයි මගේ අත් නොහැරිය. මව් හිතේ සරණිය නැති කරගත් තිරිසනා මා. විය යුතු ඇයටයි උපාදාන දැන් පරක්කුයි මා. නිබ්බාන රූපෙ මට තවත් කොහෙද උපමා. කරගෙන මනස නූස පිතුමියා මතට මා. මලකඳක් නේ මගේ ඇඟ දැන් පටන් ගත්තේ සැප සැප කියන්. ගිනි අලු අතර පිපෙන මල් වචන මිය ගොස් සංවාදයේ දැන්. පසු බැසුණු ඉර තාමත් නෑ දැන් තිදෙනක් දැන් මගේ දිවිය සද නැති අහස රාත්‍රියේ නැවතුණු මට ආලෝකය නෑ දෙවරක්. අසරණයි ඔබ නැති පණ මතට වී ගොදුරක්. ඇමතු නෑ ඒකමයි මෙම ලිව්වේ ලිපියක්. තවත් බැමැණික දෙන දුක ඔයා ගීතයක්. මා ගායකයෙක් මගේ දිව සපාගත් වේදිකාව ඔබේ ගයයි කවුරු හෝ තනුවක්. මලකඳක් නේ මගේ ඇඟ දැන් පටන් ගත්තේ සැප සැප කියන්. ගිනි අලු අතර පිපෙන මල් වචන මිය ගොස් සංවාදයේ දැන්. මලක සුවඳට ආසයි නම් ඇයි එය නෙලන්නේ? අප්‍රමාද මගේ වරදයි බබරෙක් නොවත්. මුදිතා ඔබේ ගුණයයි මා සුළුවට ගත්. සමාව දෙන්න මැණික නිරෝධ හිමි ඔබටත්. අනන්ත ජීවිතයක නෑ සොයන්න සතුට. බුදුන්ගේ කාලයේදී හිටියා මන් වගේ අමතා. එළියක් නැති වෙයි තවත් සංසිඳෙන ලම්පුව. යං කිංචි සමුදය ධම්මං සබ්බං තන්නේ නිරෝධ ධම්මං. මලකඳක් නේ මගේ ඇඟ දැන් පටන් ගත්තේ සැප සැප කියන්. ගිනි අලු අතර පිපෙන මල් වචන මිය ගොස් සංවාදයේ දැන්. මන් එමි ලබන භවයෙත් ඔබම පතන්.